Welcome to your channel. Zero patent policy. Zero patent policy යටතේ අයින් වෙච්ච item එක patent policy එකට අයින් වෙච්ච item ගැන videos කිහිපයක් තියෙනවා channel එකේ. ඉතින් list කරන්න යන්න එපා මේ වගේ items. මේ වගේ ඒවා තියෙනවා නම් එවන්න ephelponline@gmail.com description එකේ mention කරලා තියෙන email address එක zero remove යටතේ mention කරලා. awareness එක කී මේක තමයි build up කරන්නේ. මේ awareness කී කියන එක ඇඟ ඇතුළට ගන්න awareness එක තමයි කරන්නේ. ඉතින් ඒක මම පුල කියන්නේ මේ channel එකේ videos වල තියෙනවා list කරන්න එපා කියන items but ආයි ඇවිල්ලා නැවත ඒවා list කරලම ඒවම අපව වෙනවා zero items කියලා. ඉතින් පොඩි කාලයක් වැය කරලා ඒ ටික බලාගත්තා නම් ඔයාටම තමයි ඒකේ knowledge එක ලැබෙන්නේ. ඔයාටම තමයි ඒ දෙයින් වාසියක් වෙන්නේ. වෙන දෙයක් නෙමෙයි. Right, we have to remove your listing because you need to follow zero patent policy. patent එක කියන්නේ වෙන කෙනෙක්ගේ තියෙන එකක් කරන්න බෑ. මේක report කරලා තිනවා Lumetic for violating their patent rights. eBay's verified right owner කෙනෙක් විදිහට ඒගොල්ලන්ගේ එක violate කරලා තියෙන නිසා අයින් කරලා තියෙනවා. ඉතින් ඒගොල්ලන්ගේ email address එක දීලා තිනවා woodenbig-bp@redpoints.com. ඉතින් මම හැම වෙලෙම කියන්නේ එක මේ වගේ දෙයක් ආවම ඒගොල්ලන්ට කතා කරන්න email එකක් කියන්නේ apologize කරන්න. ඒක තමයි උසාවි නියෝගයක් ගෙනීමේ බලක්වා ගැනීමේ ඊළඟ step එක. මොකද ඔයා වැරද්දක් කරලා තියෙනවා. ඔයා ගිහලා ස්පෙක් කියනවා apologize කරනවා කියනවා. ඊට අමතරව මෙතනින් ඔයාලට එයාත් එක්ක කතා කරලා ඒක රීසෙල් කරන්න ඔපචුනිටි එකක් දෙනවද කියලා අහන්න පුළුවන්. මොකද ඔයා නොදැනුවත්කම කරපු නිසා. ඉතින් ඒක තමයි කියන්නේ අපි දෙයක් වුණාම ඒකට අපොලොජයිස් කරලා පොඩි වාටර් මාකට් එකක් හදාගන්න කියන එක. ඉතින් ඒක පොඩ්ඩක් උත්සාහ කරන්න. ඒක කරගත්ත අවස්ථා ගොඩාක් තියෙනවා. මමත් කරගෙන තියෙනවා. right, එතකොට මෙන්න මේක item එක තියෙන්නේ. මේකේ patent එක තමයි ඒගොල්ලන්ට තියෙන්නේ. ඉතින් මේ වගේ items කරනවා නම් කරන්න යන්න එපා. මේකේ වර්ග දෙකක් එවලා තියෙනවා. ඉතින් කරන්න යන්න එපා. මොකද ඒකට patent right එක තියෙන නිසා. Don't try this. add to wish list එකට දාගන්න try කරන්න යන්න එපා. බොහොම පරිස්සමෙන් sell කරගෙන යන්න. ස්වාවිනියෝගයෙන් වැළකීලා. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. Please channel එක ඊපල් ආප් එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ තියෙන යක්ෂ group එක තියෙනවා. මේ හැම එකටම මේක තුල දැනුම් වර්ධන ඉදිරියට යන්න ප්‍රචාරය. Now all the very best. Bring model Sri Lanka. Happy selling.